යාළුවනේ මම අදත් ආව ස්වීට් හෝම් එකකින් ඔයගොල්ලොත් එක්ක රසවත් කෑමක් හදන්න. අද මම හදන්න යන්නේ ලොකු පොඩි හැමෝම ආස කරන විදියට පොල් ටෝෆි. අපි මුලින්ම පෑන් එකට මේ විදියට සීනි ටික එකතු කරගමු. අද මම සීනි ග්‍රෑම් 280ක් තමයි ගත්තේ. ඒ වගේම පොල් කිරි කෝප්ප භාගයක්. එකතු කරගත්ත සීනි ටික උක්කු මිශ්‍රණයක් වුණාම අපි ඒකට පොල් ටික එකතු කරගන්න ඕනේ. හරි දැන් අපි පොල් ග්‍රෑම් 250කුත් එකතු කරගන්න ඕනේ හීනියට ගාගත්තු. හරි අපි දැන් හොඳට මේ විදියට පොල් ටික මලව ගන්න ඕනේ. මේකෙ තෙතමනේ අඩු වුණාම අපේ පොල් මිශ්‍රණය එකට ගුලියක් විදියට එක්රොක් වෙනකොට තමයි අපි ලිපෙන් බා ගන්න ඕනේ. ඒ වගේ අපේ පෑන් එකේ වටේ ටික සුදු වෙන්න බලනවා. හරි දැන් අපේ පොල් මිශ්‍රණය ගානට පදමට එනවා. දැන් අපි මේ වෙලාවේදී ඔයගොල්ලෝ කැමති කලරින් බින්ද කීපයක් එකතු කරගන්න පුළුවන්. වර්ණයක් එකතු කරගන්න පුළුවන්. එතකොට අපේ පොල් එක එකට ගුලි වෙන්නේ වගේ එනවා. එතකොට තමයි අපි ලිපෙන් බා ගන්න ඕනේ. සීනි ටික ටික වේලිච්ච ගතියක් එහෙම දැනෙනවා. හරි අපි වැල්ලා තේ හැඳි භාගයකුත් එකතු කරගමු. මිශ්‍රණය අතුර ගන්න ඕනේ. හරි දැන් අපි පොල් ටොෆි එක හොඳට අතුර ගත්තා. දැන් අපි මේ පොල් ටොෆි එක උඩින් දාගන්න චොක්ලට් මිශ්‍රණයක් හදාගන්නයි යන්නේ. හරි මම අද අයිසිං සුගර් ග්‍රෑම් 100ක් ගන්න තියෙනවා. ඒ වගේම චොක්ලට් පවුඩර් මේස හැඳි දෙකක් ගත්තා. ඒ වගේම කිරි මේස හැඳි දෙකකුත් අද අපිට අවශ්‍ය කරනවා. මුලින්ම අපි මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. අපි දැන් සාදාගත්ත චොක්ලට් මිශ්‍රණය උක්කු මිශ්‍රණයක් වෙනකන් ලිපේ තියෙන රත් කරගන්න ඕනේ.
ඔයගොල්ලෝ ලිපේ ටික වෙලාවක් තියාගන්න ඕනේ අපේ චොක්ලට් මිශ්‍රණේ උකු ගතියක් දැනෙනකන් හැන්දට. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා අපේ චොක්ලට් මිශ්‍රණය හොඳට උකු මිශ්‍රණයක් වෙලා තියෙනවා. දැන් අපි මේක කලින් සාදාගත්තු පොල් ටොෆි එක උඩින් දාගන්න ඕනේ. බටර් තවගත්තු පීයකින් කපා ගන්න ඕනේ. අපි හැදුවේ චොක්ලට් ලේයර් එකක් සහිත ෆොල් ටොෆි එකක්. ඇත්තටම මේ ෆොල් ටොෆි එක හරිම රසයි. කොකනට් රසත් එක්ක චොක්ලට් රස එකතු වුණාම ඇත්තටම හරිම රසවත්. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම නිවසේදී මේක හදලා බලන්න. එන සුපුරුදු පරිදි ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනොත් අලුත් අත්දැකීමක් ලබා ගන්න අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එන අපි බලමු එක ෆොල් ටොෆි එකක් මොන වගේද කියලා.